මම අද ඉන්නේ ජංගල් බීච් වල. ඉතින් ජංගල් බීච් වලත් අපිට සුපුරුදු පරිදි කැම්පින් කරන්න පුළුවන්. ඒ වගේම ජංගල් බීච් තියෙන්නේ ගාල්ලේ. ඉතින් ඕගොල්ලෝ Google map එකට ගිහිල්ලා ජංගල් බීච් කියලා හරි රූමස් වල සාම චෛත්‍ය කියලා හරි සර්ච් කරාට පස්සේ ඕගොල්ලන්ට ජංගල් බීච් එකට එන පාර ඉක්මනට හොයාගන්න පුළුවන්. ඒ වගේම ඕගොල්ලෝ රූමස් වල සාම චෛත්‍ය ගාවට ඇවිල්ලා එතනින් පල්ලෙහාට බැස්සට පස්සේ ඕගොල්ලන්ට බීච් එක හම්බ වෙනවා. ඊට පස්සේ අපි කැම්පින් කරපු තැනට එන්න ආසයි නම් ඕගොල්ලන්ට තියෙන බීච් එකෙන් වම් අත පැත්තට හැරලා එන්න. ඉතින් මේ තියෙන අපි කැම්පින් කරපු තැන. ඉතින් මේක මං හිතන්නේ මේ අත්හැරලා දාපු බිල්ඩින් එකක්. ඒ කියන්නේ මොකක් හරි එකකට කැඩලා ගියපු බිල්ඩින් එකක්. කොහොමද මෙතන පට්ට නිදහසේ කැම්පින් කරන්න පුළුවන්. ඒ වගේම ජංගල් බීච් වල අපිට කාර් පාර්කියකුත් තියෙනවා. ඒ වගේම ඕන්න වතුර ගන්න කඩේකුත් තියෙනවා. ඒ වගේම මෙතනට આવත් ඕගලන්ට මොහොතේ නාලා ඒ එක්ස්පීරියන්ස් එකත් අරගෙන ගෙදර යන්න පුළුවන්. ඉතින් හැමතැනම නාන්න යන්න එපා. මිනිස්සු දන්න තැන් වලින් විතරක් නාන්න. අනික් තැන් ගොඩක් වෙලාවට ඩයිව් කරන්න තමයි සුදුසු. නාන්න සුදුසු බීච් එක තියෙන තැන විතරයි. කොහොම වුණත් මෙතනට ඇවිල්ලා කුණු දාලා යන්න නම් හිතන්නවත් එපා. මොකද අපිටත් ආපු ගමන්ම කිව්වේ මල්ලි මෙතන කුණු දාලා යන්න එපා. ආපු කට්ටිය විනාශ කරලා ගින් තියෙන්නේ. ඒකෙන්ද ඔයගොල්ලෝ කුණු දාලා යන්න එපා කියලා. ඒකෙන්ද කුණු දාලා යන්න එපා. කොහොමත් කැම්පින් කරනවා නම් ඒ තැන අස් කරලා යන්න මතක තියාගන්න. ඒ වගේම ගාල්ල අවට තව ඇවිදින්න පුළුවන් ලොකේෂන්ස් විදිහට අපිට ගෝල් ෆෝට් ඒ වගේම තල්පේ ඒ වගේ තැන් දක්වන්න පුළුවන්. තල්පේ දැක්කුවට මදි. තල්පේ පෙන්වන්න ඕනේ. ඉතින් මේ තියෙන්නේ තල්පේ බීච් එක. ඉතින් මේ වගේ වලවල් ගොඩාරියක් ඕගොල්ලන්ට මෙතනට આવත් බලා ගන්න පුළුවන්. කොහොම වුණත් ඕගොල්ලෝ ජංගල් බීච් ඉඳන් මාතර පැත්තට පොඩි කිලෝමීටර්ස් ගානක් එද්දී ඕගොල්ලන්ට තල්පේ බීච් එක හම්බ වෙනවා. කොහොමත් Google map එකේ සර්ච් කරන්න ලොකේෂන් හොයාගන්න අමාරු නැහැ. කොහොම වුණත් මෙතනත් ඕගොල්ලන්ට මුහුද නාලා ඒ ආතල්ල කරගෙන ආපහු සාමාන්‍ය වතුරනොත් නාන්න මේගොල්ලෝ පහසුකම් සලසලා දීලා තියෙනවා. anyway back to the video. කොහොම වුණත් ජංගල් බීච් නා ඇත්තටම wow ඇත්තටම නියමයි. මේ තියෙන ජංගල් බීච් අපි කැම්පින් කරපු තැන. ඉතින් එහෙනම් ඊළඟ වීඩියෝ එකේ අපි හම්බෙමු. එතකන් just feel it. හැමදාම එකම පාරක ගිහින් එකම පිරිසක් සමග එකම වැඩ කටයුතු ටිකම කරලා ඔබටත් ජීවිතේ එපා වෙනවා. ඒකාකාරී කලබලකාරී බවින් මිදී ජීවිතේ නිදහසේ සැහැල්ලුවෙන් සෝබාදහමක් සමග ගත කිරීමට කැමති ඔබ සඳහාම වෙන් වූ සියලුම කැම්පින් උපකරණ දැන් ඔබට අප වෙතින් ලබාගත හැකියි. Travel Gears, the largest travel gears market in Sri Lanka. WhatsApp 076 27 530. Travel Gears, just feel it.